Microsoft Disk Operating System. එහෙම නැත්නම් MS-DOS කියන්නේ command line interface එකට අදාළ operating system එකක්. නැත්නම් අපි දන්නවා operating systems වර්ග ප්‍රධාන වශයෙන් කාණ්ඩ දෙකකට බෙදෙනවා. එකක් තමයි graphical user interface, ඒ කියන්නේ Windows වගේ operating systems. අනිත් එක තමයි command line interface. එතකොට ඒකට ප්‍රධානම උදාහරණයක් විදිහට ගන්න පුළුවන් එකක් තමයි Microsoft Disk Operating System නැත්නම් MS-DOS කියන්නේ. මේ disk operating system එක නැත්නම් මේ DOS කියන operating system එකේ තියෙන විශේෂත්වය තමයි මේක line එකක් දිගේ නැත්නම් command line එකක් දිගේ අපි command එකක් type කරලා තමයි අදාළ command එකක් දෙන්නේ. එහෙම නැතුව අපිට mouse එකක් පාවිච්චි කරන්න බෑ. දැන් MS-DOS කියන operating system එක අපි mainly පාවිච්චි වෙන්නේ නැති තරම්. ඒකට අපි කරන්නේ Windows වලම තියෙන command prompt හරි එහෙම නැත්නම් PowerShell කියන මෙන්න මේ application එක හරි පාවිච්චි කරන්න මේ applications දෙකම ක්‍රියා කරන්නේ එකම විදිහට. වෙනසකට තියෙන්නේ PowerShell කියන application එකේදී අපි දෙන commands වලට එයා colors දා ගන්නවා. නැත්නම් අපිට commands දෙනකොට අඳුර ගන්න ලේසි. ඒ වගේම command prompt එකේදී වෙන්නේ හරියටම බැලුමට MS-DOS වැඩ කරනවා වගේම තමයි වැඩ කරන්නේ. ඒකෙදී අපිට commands වලට විවිධ colors දාන්න බෑ. ඒක තමයි ප්‍රධාන වෙනස. නැත්නම් මේ දෙකම ක්‍රියා කරන්නේ එකම විදිහට. ඒ නිසා මෙතෙන්දි මම MS-DOS වෙනුවට command prompt එක පාවිච්චි කරන්නේ නැතුව PowerShell වලින්ම වැඩ කරන හැටි අපි කරගෙන යනවා. මම මෙතෙන්දි screen එක split කරගන්නවා. අපේ වැඩ කටයුතු සිද්ධ වෙනකොට ඒක Windows වලින් කොහොමද පෙන්වන්නේ කියලාත් ඕගලන්ට පෙන්නගෙනම යන්න මම උත්සාහ කරනවා. මට අවශ්‍යයි desktop එකේ folder එකක් හදන්න ICT කියලා. මම කරන්නේ දැන් මම ඉන්නේ දිලංක කියන තැන. DOS වල commands වලින් තමයි අපි වැඩ කරන්නේ. මම පළවෙනියටම මම මේ දිලංක කියන folder එකේ නැත්නම් මේ මගේ user account එකේ මම ඉන්නේ. මම මෙතෙන්දී මගේ මේ දිලංක කියන user account එකට අදාළ folder එකේ නැත්නම් directory එකේ තියෙන්නේ මොනවද කියලා මම check කරලා බලන්න dir කියලා command එක දීලා enter press කරනවා. මම දැනට මගේ user account එකේ හැදිලා තියෙන folders සහ files ටික මේ විදිහට පෙන්නනවා. එතකොට dir කියන command එකෙන් අපිට පුළුවන් directories check කරන්න. නැත්නම් දැනට අපි ඉන්න folder එකේ තියෙන subfolders සහ ඒකට අදාළව තියෙන files මොනවද කියලා check කරන්න. ඒව ගැන විස්තරයක් එනවා list එකක් විදිහට. මට අවශ්‍යයි මෙතන තියෙන desktop කියන තැනට යන්න. මම මෙන්න මේ desktop කියන තැනට යන්න ඕනේ. මම කරන්නේ cd කියලා type කරනවා. cd කියන්නේ change directory කියන එක. නැත්නම් folder එක මාරු කරන්න කියලා. මම මෙතනින් cd desktop කියලා type කරලා enter press කරපුවාම මෙච්චර වෙලා මම හිටියේ users දිලංක කියන තැන. දැන් ඉන්නේ users දිලංක කියන එකේ desktop කියන තැන. මම දැන් මෙතන අලුතෙන් folder එකක් හදන්නේ. මට folder එකක් හදන්න ඕනේ ICT කියලා. මම ICT කියලා folder එකක් හදන්න මම කරන්නේ මොකද්ද? MD කියලා type කරනවා. MD කියන්නේ make directory කියන එක. අලුතෙන්ම folder එකක් හදන්න කියනවා. මම කියනවා ICT කියලා folder එකක් හදන්න කියලා. මම මේක enter press කරනවාම මේ වම් අත පැත්තේ බලන්න මේ area එකේ folder එකක් හැදෙනවා. ඔන්න මම desktop එකේ folder එකක් හැදුවා ICT කියලා. මේ folder එක ඇතුළට යන්න පුළුවන් මට. මම CD කියලා දීලා ICT කියලා enter press කළා නම් මම දැන් ඉන්නේ desktop එකේ ICT කියන folder එක ඇතුලේ. මම MD කියලා type කරලා නැත්නම් make directory කියලා දීලා මම මේ folder එක ඇතුලේ අලුතෙන් folders තුනක් හදන්නේ photos, videos සහ music කියලා. මම එකට පළවෙනි folder එක හදනවා MD එහෙම නැත්නම් make directory කියන එක photos කියලා enter press කරනවා. මෙතනදී කියනවා photos කියලා folder එකක් හැදුණයි කියලා. අපි ගිහිල්ලා බලමු ICT කියන folder එක ඇතුලේ මොකද වෙලා තියෙන්නේ කියලා. එයා folder එකක් හැදිලා තිනවා photos කියලා. එහෙනම් අපේ පළවෙනි command එක හරි. දැන් මම තව folder එකක් හදන්නේ music කියලා. මම MD කියලා type කරලා make directory music කියලා folder එකක් හදනවා. music කියලාත් folder එකක් හදා ගන්නවා. ඒ වගේ මම තව folder එකක් හදනවා MD videos කියලා. videos කියලාත් folder එකක් හදාගත්තා. ඒ කියන්නේ මම desktop එකේ ICT කියලා folder එකක් create කරා. music, photos, videos කියලා folders තුනකුත් create කරගත්තා. ඒ විදිහට අපිට පුළුවන් MS-DOS වලින් folder එකක් නැත්නම් directory එකක් අලුතෙන් හදන්න. ඒ වලට sub directories හදන්න. ඒ වගේම මට පුළුවන් මේ photos කියන folder එක මට වැරදීමකින් photos කියලා හදලා තියෙන්නේ. ඇත්තටම හදන්න ඕනේ මේක pictures කියලා. එහෙමනම් මට පුළුවන් rename නැත්නම් ren කියන command එක REN rename එහෙම නැත්නම් REN කියන command එක දීලා ඉවරලා මම කියනවා photos කියන folder එක REN space
photos මේ තියෙන පරණ නම දැන් අලුතෙන් දෙන්න ඕන නම මම කියනවා pictures කියලා දෙන්න කියලා. තියලා enter කරනකොටම එයා photos කියන එක pictures කියලා rename කරගන්නවා. මේ විදිහට තමයි folder එකක් rename කරන්නේ. අපි කතා කරා dir කියන command එකෙන් අපිට පුළුවන් directories check කරන්න. md කියන්නේ make directory අපිට පුළුවන් අලුතෙන් directory එකක් create කරන්න නැත්නම් folder එකක් හදන්න. දැන් අපි බලමු මේ වගේ folder එකක් ඇතුලේ ඉඳන් ආපස්සට යන්නේ කොහොමද කියලා. නැත්නම් මේ folder එකෙන් එළියට එන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ දැන් ඇත්තටම ගොත් මම දැන් ඉන්නේ ICT කියන folder එකේ. මට ඕනේ මේ ICT කියන folder එක තියෙන desktop කියන තැනට යන්න. මම cd කියලා double dot දීලා enter කරා නම් මම ඉස්සෙල්ලා හිටියේ desktop ICT කියන folder එකේ දැන් ඉන්නේ desktop එකේ. දැන් මම desktop එකේ අලුතෙන් folder එකක් හදනවා 123 කියලා. md 123 කියලා දීලා enter කරනකොටම අලුතෙන්ම 123 කියලා folder එකක් හදනවා. මේ folder එක මට අත්තරදීමකින් හැදුනා කියමුකෝ. එතකොට මට මේ folder එක මකලා දාන්න පුළුවන්. මම කරන්නේ rd නැත්නම් remove directory කියලා දීලා 123 කියලා දීලා enter කරනකොටම මේ folder එක යා delete කරගන්නවා. ඒ කියන්නේ අපිට folder එකක් අලුතෙන් හදන්න පුළුවන් මේ directory වලින්. ඒ වගේම remove directory නැත්නම් rd වලින් පුළුවන් අපිට තියෙන folder එකක් remove කරන්න. ඒ වගේම තමයි මට අලුතෙන් මෙතන file එකක් හදන්න ඕන නම් මම දැන් text file එකක් හදලා පෙන්නන්නම්. new item කියලා type කරලා මට හදන්න ඕනේ file එකේ නම දෙන්න ඕනේ. මම දෙනවා sample කියලා දීලා .txt කියලා දීලා enter press කරනවා. sample.txt කියලා text file එකක් හදනවා. මට මේ file එක මකන්න ඕනේ නම් නැත්නම් මේ ෆයිල් එක මට අත්තරදීමකින් නම් හැදුනේ මට පුළුවන් del කියන command එකෙන් හරි නැත්නම් delete කියන command එකෙන් මම මේ sample කියන txt ෆයිල් එක delete කරන්න පුළුවන්. එතකොට automatically මේ ෆයිල් එක delete වෙලා යනවා. ඒ වගේ තමයි අපිට අලුතෙන් folders හදන්න පුළුවන්, තියෙන folders මකන්න පුළුවන්, අලුතෙන් files හදන්න පුළුවන්, තියෙන files මකන්න පුළුවන්. ඒ වගේම අපිට file rename කරන්නත් පුළුවන්. ඒ වගේම ඊළඟ දේ තමයි අපි cd double dot ගහලා back ආවා වගේ නෙමෙයි. මම ඉන්න folder එකේ ඉඳන් වෙනත් තැනක තියෙන folder එකකට යන්න ඕන නම් නැත්නම් මේ අවස්ථාවේදී මම back එන්නේ නැතුව කෙලින්ම දිලංක කියන එකට එන්නේ නැතුව මම දිලංක කියන එකේ තියෙන වෙනත් folder එකකට යන්න ඕන නම් මම කරන්නේ cd c මම දැන්ට දිලංක කියන එකේ තියෙන my documents වලට නැත්නම් documents වලට යන්න හදන්නේ /users /දිලංක /documents මේ විදිහට type කරලා enter කරා නම් මම දැන් ඉන්නේ C users දිලංක documents කියන තැන. ඉස්සෙල්ලා මම හිටියේ desktop එකේ දැන් මම ටක් ගාලා move වුණා documents වලට. මට පුළුවන් මෙතන තියෙන file එකක් ගෙනහැල්ලා මේ ICT කියන folder එක ඇතුලේ තැනකට paste කරන්න. මම කරන්නේ මොකද්ද? මට දැන් මෙතන තියෙන folders files මොනවද කියලා බලන්න ඕන නම් මම මෙතනදී ආයි dir කියලා type කරලා enter press කරනවා. එතකොට මම my documents වල තියෙන files මොනවද කියලා මෙතෙන්දී පෙන්නනවා. මම මෙතන තියෙන මේ දිලංක කියන HTML ෆයිල් එක මම මේ ICT කියන ෆෝල්ඩර් එකට ගෙනහලා දාන්න හදන්නේ. මම කියන්නේ copy dilanka.html කියලා ෆයිල් එක සිලෙක්ට් කරලා දැන් මම copy වෙන්න ඕනේ path එක පෙන්වන්න ඕනේ. එතකොට මම කියනවා මම දැන් මේ ෆයිල් එක copy කරන්නේ c /users /dilanka /desktop /ict කියන තැන ෆෝල්ඩර් එක ඇතුලේ මොකද්ද අලුතෙන්ම මම dilanka.html කියලා ෆයිල් එකක් විදිහට මේක ගෙනහැලා paste කරන්න කියලා enter press කරනකොටම dilanka කියලා html එක ගෙනහැලා දෙනවා. ඉස්සෙල්ලා මෙතන තිබිච්ච html ෆයිල් එක මෙතෙන්ට කොපියක් ගෙනහැලා දාගන්නවා. ඒ කියන්නේ මෙතනත් ෆයිල් එකේ කොපියක් තියෙද්දි තවත් කොපියක් ICT කියන ෆෝල්ඩර් එක ඇතුළට ගෙනහැලා දානවා. ඒ විදිහට තමයි ෆයිල් එකක් කොපි කරන්නේ. මේ වගේ අපි commands type කරගෙන ගිහිල්ලා අපිට අත්තරදීමකින් හරි dir කියලා කීප විටක් type වෙලා නැත්තම් මොනවා හරි commands ගොඩක් නිසා මේ screen එක full වෙලා screen එක පිරීලා ආවොත් අපිට පුළුවන් cls කියන command එක පාවිච්චි කරලා screen එක clear කරන්න. cls කියලා command එක දීලා enter press කරනකොටම screen එක clear කරගන්නවා. ඒ වගේම PowerShell command prompt එහෙම නැත්නම් ms DOS වලින් අපි ඉවත් වෙන්නේ නැත්නම් එතනින් අයින් වෙලා යන්නේ exit කියන command එකෙන්. මේ command එක දීලා press කරනකොටම අපිට පුළුවන් මේ application එකෙන් ඉවත් වෙලා යන්න. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් ගත්තා නම් මේකට like එකක් දාන්න. ඒ වගේම තව මොනවා හරි දැනගන්න දේවල් තියෙනවා නම් comment එකක් දාන්න. ඒ වගේම මතක ඇතුව subscribe කරන්න.